සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමදෙනාටම. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලට ටිකක් වැදගත් වෙන software එකක් ගැන. ඒ තමයි මේ U channel කියන එක. මොකක්ද මේ U channel කියන software එක? U channel කියන software එක ගැන අපි කතා කරොත් U channel කියන්නේ ඔයාලට නොමිලේ subscribers එතකොට watch hours අරගෙන YouTube monetize කරගන්න පුළුවන් software එකක්. ඉතින් මං මේක ගැන තවදුරටත් විස්තර කියනවා නම් දැන් ඔයාලට පේනවා මට මෙතන 5217ක් තියෙනවා මගේ coins. ඉතින් මේ විදිහට coins use කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන YouTube channel එක එහෙම නැත්නම් YouTube channel එක හෝ එහෙම නැත්නම් ඔයා කරන ඔයාගේ official YouTube channel එකට මේ subscribersලා හරි එහෙම නැත්නම් watch hours හරි එහෙම නැත්නම් like ඒ වගේ දේවල් ගන්න. ඉතින් අපි බලමු කොහොමද මේකෙන් වැඩ කරන්න කියලා. ඉතින් මේකෙන් වැඩ කරන්න පුළුවන් හරිම ලේසි ක්‍රමයක් තියෙන්නේ. මේකේ තියෙන්නේ ඔයාලට ඉස්සෙල්ලම වීඩියෝස් බලන්න. ඒ කියන්නේ උදාහරණයක් විදිහට දැන් ඔයාලට මේ වීඩියෝ බලුවොත් coin 48ක් හම්බ වෙනවා. හැබැයි ඔයාලා ඊට වැඩිය අපි හිතමු subscribe section එකට ගිහිල්ලා. එතකොට ඔයා දැන් මේ channel එක subscribe කරොත් ඔයාට ඊට වැඩිය ඊට වැඩිය coins ගාණක් හම්බ වෙනවා. ඒ කියන්නේ view කරනකොට coin 48යි. අපි යන් subscribe කියන එකට subscribe කරොත් ඔයාලට පෙන්නනවා ඒගොල්ලන්ගේ වීඩියෝ එක play වෙනවා වගේම coin 210ක් හම්බ වෙනවා. ඉතින් මේ coin 210 හම්බ වෙනවා නම් ඒ coin 210 හම්බෙන්න අපි තත්පර 50ක් බලාගෙන ඉන්න ඕනේ. ඔයාලට පේනවනේ. ඉතින් මේ විදිහට තත්පර 50 බලන් ඉඳලා subscribe button එක click කරලා අපි ආපහු බැක් වෙන්න ඕනේ. බැක් වුණාට පස්සේ අර 5000 ගානට අපිට තව ටිකක් ඒ කියන්නේ තව coin 210ක් ඇඩ් වෙනවා. ඒ විදිහට තමයි මේකේ මේ වැඩ කරන්නේ. මේක හරිම ලේසි. ඔයාලා සාමාන්‍යයෙන් app එක ගැන දන්න හින්දා ඔයාලට ඒක හරිම ලේසියෙන් අවබෝධ කරගත්ත හැකි. දැන් මට මෙතන ඒ ඇඩ් දුන්නේ නැහැ. මොකද මේ sorry මේ මොකද මට මේ මම බැලලා ඉවරුන් නැති හින්දා ඉතින් අපි නිකන් channel not found කියලා අපි දාමු ඊට පස්සේ අපි යන් ආපහු views වලට ඉතින් views ගැන කතා කරනවා නම් ආපහු views වලින් ඔයාලට මේ විදිහට coin 48ක් ගන්න පුළුවන් subscribersලා මේ විදිහට ගන්න පුළුවන් ඉතින් මේ auto play කියන එක on කරොත් auto play කියන එක මේක නම් on කරන්න බෑ auto play on කරන්න පුළුවන් තව softwares තියෙනවා ඉතින් ඒ වගේ auto play on කරාට පස්සේ මේ විදිහට YouTube channel එකට නිකම්ම play ඔයාලට coins එකතු වෙනවා. ඊට පස්සේ මේ coins ටික එකතු කරලා ඔයාලට පුළුවන් campaign එකක් start කරන්න. ඊට පස්සේ දැන් මගේ මෙතන campaign එකක් නැහැ අත්‍තරම කියනවා නම් campaign එකක් අපි no campaign කියලා තියෙන්නේ. අපි මෙතනින් campaign එකක් add කර ගන්නවා. choose අපි හිතමුකෝ ඔයාලට subscribers ඕනේ කියලා. එහෙම නැත්නම් views ඕනේ, likes ඕනේ කියලා අපි subscribers ලා ක්ලික් කරාම ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ වීඩියෝ ලින්ක් එක paste කරගෙන add කරගන්න. මම දැන් එහෙම add කරගත්ත වීඩියෝ එකක් තියෙනවා. මෙන්න මේ recent වීඩියෝ එක. මම එහෙම වීඩියෝ එකක් add කරගෙන තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක add කරගත්තට පස්සේ මගෙන් අහනවා expected subscribers ලා කොච්චරද කියලා. ඔයාලට subscribers ලා කොච්චරක් ඕනද? like කොච්චරක් ඕනද? views කොච්චරක් ඕනද? එතකොට අපි මේ ඔයාලට පේනවා ඇති මෙතන total coin 2600. ඉතින් මේ විදිහට 2600ක් වියදම් කරලා මේ 5217න් 2600ක් වියදම් කරනකොට මට පුළුවන් මගේ channel එකට subscribersලා 10යි like 10යි views 10යි ගන්න. එතකොට සාමාන්‍යයෙන් තප්පර 60ක් වගේ ප්‍රමාණයක් views යනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් දිගටම කරන්න මේක හොඳයි. මම නම් කියන්නේ subscribersලා ගන්න අයට නම් හොඳයි. මොකද subscribersලා 1000ම උනත් ගන්න පුළුවන්. මේ ඔයාලට පේනවනේ. ඒක subscribersලා 1000 ගන්න සාමාන්‍යයෙන් coins 260000ක් ඔයාලා එකතු කරන්න ඕනේ. ඉතින් 260000ක් සාමාන්‍යයෙන් ඔයාලට මාසයක් මේක හරියට කරොත් මාසයක් උපරිම මාස දෙකක් විතර ඇතුළත එකතු කරගන්න පුළුවන්. ඉතින් මාස දෙකකින් සබ්ලා 1000 කාගේවත් sub to sub කරන්නවත් නැතුව කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට සබ්ලා 1000 එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ software එකෙන් ඔයාලට පුළුවන් මේක ලේසියෙන්ම කරගන්න. ඒක තමයි මම අද වීඩියෝ එකෙන් ඔයාලට ගෙනාවේ. ඉතින් ඔයාලා මම ගොඩක් දැක්කා මේ YouTube channel එක ඒ කියන්නේ sub add කරගන්නේ කොහොමද? ඒ වගේ දේවල් මේ අහලා තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝ එකක් ආයෝලට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැති අය අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරොත් ඔයාලට මේ වගේ ඔයාලගේ මම දැන් ඉස්සරහට කොහොමද කරන්න ඉන්නේ monetize කරගන්න වීඩියෝ series එකක්. ඒ කියන්නේ මේ විදිහටම මේ තව application තව softwares ඕන්තරන්ති softwares වගේම තව විදි තියෙනවා ගොඩක් මේ විදිහට ඔයාලම වියදම් කියන්නේ පොඩි මුදලක් වියදම් කරලා ඔයාලට YouTube එක monetize කරගන්න විදි. ඉතින් මම ඒවා ඉස්සරහට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තවමත් මම ඉස්සෙල්ලත් කියනවා වගේ මගේ channel එක subscribe කරලා නැත්නම් මතක subscribe කරන්න.
වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.